එක්සත් අරබ් එමිරාතුයේ රියැලිටියේ නැවුම් අත්දැකීම ඔන්න අද දවසේ ඔබ වෙනුවෙන් විවෘත වුණා. දැන් මම හිතන්නේ සෑහෙන තරගකරුවන් පිරිසක් මේ වෙනකොට Tamanගේ ගායනාව ඉදිරිපත් කරලා හමාරයි. නමුත් තවත් සෑහෙන පිරිසක් ඉන්නවා මේ තරගය සඳහා Tamanගේ ගායනාව ඉදිරිපත් කරලා ඉදිරි වටේට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න. ඉතින් මේ ඔබ දකින පොඩිම ඔක්කොම මේ තරගය සඳහා ඉදිරිපත් වෙන්න ඉන්න ආදරණීය තරගකරුවන් කටියට කතා කරමු. මොකද මේකරගේ හිත් වල මොනවාද තියෙන්නේ කියලා වෙලා දැන් හොයාගෙන යන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මොකද දැන් මේගොල්ලන් ඉන්නේ චකිතේන්ද බයෙන්ද මොකක් වෙයිද අපි දන්නේ නැහැ. අපි කියලා කතා කරලා බලමු. අපි යනවා ඉස්සෙල්ලාම ඉන්නවා කෙනෙක්. කොහෙද ලංකාවේ? ලංකාවේ වත්තල. හරි. මොකද හිතෙන්නේ? තරගයේ පිළිබඳව. තරගයට ආයුධම් කරන්න හිතුනේ මොන නිසාද? තරගයට දක්වන කැමැත්ත කොයි වගේද? මුලින්ම thank you මේ සුනන්දියක් ඇතුළු මොකද මේ වගේ දෙයක් දුබායි වල සංවිධානය කරපු එකට අතරම මේ හස්බන්ඩ් තමයි කිව්වේ මෙහෙම දෙයක් තියෙනවා ඇප්ලයි කරමු කියලා. ඉතින් සිංකරන්ද දක්ෂතාවයක් තියෙනවා කියලා හිතනවා. ඉතින් සිංකරන්ද දක්ෂතාවයක් තියෙනවා කියලා හස්බන්ඩ් කියලා තියෙනවා. එහෙනම් අහමු හස්බන්ඩ් කැමතිම ගීතය. අහසනොහ මෙතරම් සැඩයි දැනුනේ මහා වැසි වැටුණාමයි පොළොවනොහ මෙතරම් රළුයයි හැඟුනේ නියගය ආවාමයි. මේගොල්ලෝ මේ ඔක්කොම ඉඳගෙන ඉන්නේ තරගය වදින්න යන්න සූදානම් වෙලා. ඒගොල්ලන්ගේ හිතේ චකිතයක් ඇතිද? බයෙන් ඇද්ද? මොනවා හිතනවා ඇද්ද? කියන එක මට නිකන් හොයන්න හිතුණා. මොකද හිත කියන්නේ? පොඩි බයකුත් තියෙනවා වචන අමතක වෙයි කියලා. ඇයි පාඩම් කරන් ආවේ නැද්ද? පාඩම් කරන් ආවා. මෙහෙම සෙනගක් ඉස්සර සින්දු කියලා නැති හින්දා සමහරලාට අමතක වෙන්න පුළුවන්. අවංක කොල්ලෙක් දැක්කනේ. කොල්ල අවංකයි කියන්නේ යන්නේ ඒකයි. රන්මැලි සෑය විය දිවි අඹරට නැගුණ සුදවුන් පියාවිය සක්විති මගතන සමනල පවුරවිය තුක සැප සම දරන පිය මහරජුනි අප ගෙපැලේ රජ කර එක දවස මම දුටුවා තව දවසක් මුණ ගැසුණා දෙතුල සැලි බිඳුණු හනින් ඔබ කීදේ මට සිහි නෑ. මට සිහිත් නෑ. හොඳට ගායනා කරනවා. හරි. තීරණය මම නෙමෙයි ගන්නේ. විද්වත් විනිශ්චය මණ්ඩලයක් ඉන්නවා. දෙවෙනි වටේට සිලෙක්ට් වෙලා තියෙනවා. අපි බලමු මදුකා. ඔබගේ තරුමාවත ඔබට යන්න පුළුවන් අනිවාර්යයෙන්ම ජයග්‍රහණයට කාම යන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එනම් ජය වේවා. හමුවෙමු ඊළඟ වටේකදී. ජය වේවා. අපිට එක්කස් වෙලා ඉන්නවා දුබායි සිංගිල් ස්ටාර් තරගයට එක්කස් වෙන්නට ඇවිල්ලා ඉන්න කොල්ල ගොඩක්. අපි චුට්ටක් ඒගොල්ලන්ගේ හඬ තනියෙන් නෙමෙයි එකපාර අහන සූදානම්. ඔයගොල්ලන් රෙඩිද? රයිට්. ඔයගොල්ලන් රෙඩි නම් මම රෙඩි. මොකටද ඇවිල්ලා තින්නේ? දුබායි සිංගිල් ස්ටාර්